Global warming is the overheating of the planet due to an excess of greenhouse gases from human activities. It triggers domino effects including severe heat waves, prolonged droughts, catastrophic storms, rising sea levels and biodiversity loss. පෘථිවි ගෝලය උණුසුම් වීම ග්ලෝබල් වෝමින් යනු මිනිස් ක්‍රියාකාරීකම් හේතුවෙන් හරිතාගාර වායු වැඩිපුර වායුගෝලයට එකතු වීම නිසා පෘථිවියේ උෂ්ණත්වය අධික ලෙස ඉහළ යාමයි. මෙය දරුණු තාප තරංග, දීර්ඝ නියඟයන්, විනාශකාරී කුණාටු, මුහුදු මට්ටම ඉහළ යාම, ජෛව විවිධත්වය නැතිවීම ඇතුළු දාම ක්‍රියා ඩොමිනෝ ඉෆෙක්ට්ස් රැසක් ඇති කරයි.